Hi guys, ඉතින් මොනවා සාදරයෙන් අදරින් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් guys මෙච්චර දවසක් YouTube එකට videos නොදා හිටියේ. applications නැති නිසා ඉතින් මීට දැන් ටිකකට කලින් මට application එකක් set වුණා. ඉතින් ඒක තමයි aim carrom mod application එක. ඉතින් mod කිව්වට මේකේ සල්ලි ගෙවන්න වෙනවා. ඒ වුණාට ඔයගොල්ලන්ට free පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට සල්ලි ගෙවලා පාවිච්චි කරන්න පුළුවන්. සල්ලි ගෙවන්න නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මේක හැම device එකකටම වැඩ කරනවාද කියලා මට sure එකක් නැහැ guys. කෝකටත් ඔයගොල්ලෝ try කරලා බලන්න මම application එක WhatsApp එකටයි මගේ Telegram group එකයි ඒ දෙකටම දාලා තියන්නම් app එක මට app එක දාන්න පුළුවන්. මෙලා app එක Telegram එකේ නෙමෙයි ගත්තේ මම Google එකේ නෙමෙයි app එක ගත්තේ. ඔයගොල්ලන්ට ඕන link එක දාලා තියන්න පුළුවන් නැත්නම් app එක දාලා තියන්න පුළුවන්. කෙලින්ම download කරගන්න. ඔයගොල්ලෝ comment section එකේ comment කරන link එක දාන්න එහෙමත් නැත්නම් app එක දාන්න කියලා. ඉතින් guys aim carrom mod application එකක් තමයි මම අද අරගෙන ආවේ. ඉතින් ඔන්න ගොඩක් කාලයකට පස්සේ අරගෙන ආවා. ඉතින් කට්ටිය ඉල්ලපු නිසා හොයලා කොහොම හරි ඇප් එකක් අරගෙන ආවා අපේ කොල්ලොන්ට දෙන්න. ගොඩක් කට්ටිය ඉල්ල මේ ජස්සල ඒම් එක හරියටවත් ඒම් එක ගන්න ඇප් එකක් නැහැ. ඇප් එකක් නැද්ද ඇප් එකක් නැති ඒ කට්ටිය අහනවා. ඔන්න කොහොම හරි මම ඇප්ලිකේෂන් එකක් අරගෙන ආවා guys. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දාන්න, අනිවාර්යයෙන්ම subscribe කරනවා මතක තියාගන්න. like එකක් දාන්න, වීඩියෝ එක share කරන්න, ඔයගොල්ලෝගේ නොදන්න යාළුවෝටත් දැනගන්න. අපේ channel එක ගැන ඔයගොල්ලෝගේ යාළුවෝටත් දැනගන්න. අනිවාර්යයෙන්ම ඉතින් යමුද අපි වීඩියෝ එකට guys. ඉතින් වැඩි කතාවක් නැතුව හරි guys, ඉතින් මම ඔයගොල්ලන්ට application එකක් දීලා ඉතින් WhatsApp එකට සහ Telegram group එකට. ඉතින් ඔයා මේ දෙකේම ඉන්න කෙනෙක් නම් ප්‍රශ්නයක් නැහැ. ඔයා WhatsApp එකේ ඉන්නවා නම් WhatsApp එකටත් දානවා, Telegram එකේ ඉන්නවා නම් Telegram එකටත් දානවා. ඉතින් ඔයාලට තියෙන්නේ application එක download කරගන්න විතරයි. ඉතින් download කරගත්තා පස්සේ මෙන්න මෙතන ඔයගොල්ලෝ application එකට එන්න aim carrom. ඉතින් guys මුලින්ම app එකට එනකොට ඔයාලට allow notification එක ඔයාලට notification allow කරන්න එනවා. ඉතින් ඊට පස්සේ ඔයා ඒකට allow කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් එනවා. ඔයාලට පේනවා ඇති Google එකේ sign in වෙන්න කියලා කියනවා. ඉතින් මම sign in වෙලා තියෙනවා මගේ Google account එකකින්. මම මගේ email address එක වහනවා guys. play කරනවා. මේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ email address එකක් මෙතනට use කරලා Google එකෙන් log වෙන්න. log වුණොත් විතරයි ඔයාලට මේ app එකට යන්න පුළුවන් වෙන්නේ. app එක update කරලා තියෙනවා guys. මගේ email එකක් මම දීලා log වෙලා ඉවරයි. ඉතින් මම මෙතනින් enter now කියන button එක click කරනවා. ඉතින් enter now කියන button එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි application එක load වෙන්නේ. ඉතින් කලින් තිබ්බ application එක වගේම තමයි, කිසි වෙනසක් නැහැ. aim carrom තමයි. පොඩ්ඩක් modify කරලා තියෙන්නේ. mod කියන්නේ ඒක තමයි guys. modify කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේකේ hack කරන්න ගොඩක් lazy. ඉතින් guys මෙන්න මේ විදිහට විස්තර වගේක් තියෙනවා. ඉතින් මම මේක ගත්තේ ඉන්දියානු YouTuber කෙනෙක්ගෙන්. ඒක ඔයගොල්ලෝ දන්නවා. මොකද මම මේ application හදන්නේ මම ඒගොල්ලෝ හදන application තමයි ඔයගොල්ලන්ට දෙන්නේ. කොහොම හරි කරලා හොයලා ඉතින් guys මේකේ මේ ඔයගොල්ලන්ට පේනවා ඇති උඩින්ම තියෙන මේ බටන් එකක් aiming carrom කියලා. මෙන්න මේ aiming carrom කියන බටන් එක උඩ එකපාරක් ඔයා ක්ලික් කරගන්න ඕනේ. ක්ලික් කරලා ඒක ටික් එක on කරගන්න ඕනේ. on කරාට පස්සේ guys මෙන්න මේ විදිහට interface එකක් එනවා. මේ interface එක ඔයා cut කරලා දාන්න. ඔයාට ඕන නම් මේකේ සල්ලි ගෙවලා පාවිච්චි කරන්නත් පුළුවන්. ඒතකොට මේකේ ටික් එක උඩ තියෙන aiming carrom ටික් එක off වෙනවා. ඉතින් off වුණාට ඔයා බය වෙන්න එපා. මෙන්න මේ විදිහට පල්ලෙහාට එන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ යටින්ම තියෙනවා start game කියලා. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් මෙතනින් ඔයගොල්ලෝ පේන Facebook login with app method කියලා තියෙනවා. මේ start game කියන tab එකට උඩින් Facebook login with app method කියලා tab එකක් තියෙනවා. tab එක ඔයා මෙතනින් on කරගන්න ඕනේ. on කරගත්තාට පස්සේ ඔයාලට Facebook එකෙන් log වෙන්නත් පුළුවන් මේ application එකේ. ඉතින් මම දැනට guest කෙනෙක් විදිහට මේක log වෙලා ඉන්නේ. ඉතින් මම guest කෙනෙක් විදිහට තමයි මම දැනට play කරන්නේ. ඔයා Facebook එකෙන් log වෙලා මේක play කරන්න. log වෙලා බැරි වුණොත් එහෙම මට කියන්න මම තව application එකක් ඔයගොල්ලන්ට හොයලා දෙන්නම් කොහොම හරිම. ඉතින් guys මේ විදිහට app එක ආවට පස්සේ start game කියන එක උඩ ඔයා එකපාරක් click කරාට පස්සේ මෙන්න මේ විදිහට window එකක් එනවා. මේ window එකකින් කියන්නේ guys ඔයගොල්ලන්ට මේක buy කරලා එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් යටින් තියෙනවා view add to get a chance to use කියලා. ඒ කියන්නේ ad එකක් බලලාට මේක free play කරන්න පුළුවන්, chance එකක් ගන්න පුළුවන් කියලා කියන්නේ. ඉතින් ඔයා මෙන්න මේ view add to get to ad එකක් බලලා ගන්න මේ chance එක click කරන් ඊපස්සේ ඔයගොල්ලෝ please wait loading ad කියලා. මම මේක මුල්ම පාර දාගත්තට පස්සේ guys ad එකක් load වුණා මට. ඒ කියන්නේ මුල්ම පාර මම මේක විදිහට ad එකක් බලලා app එකට යනකොට මට මුලින්ම ad එකක් load වුණා. හැබැයි දැන් ad එකක් load වුන්නේ නැහැ. එකපාරයි මේක ad එක load වෙන්න මම හිතන්නේ. හරියටම කියන්න බෑ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ
ඇඩ් එක ලෝඩ් වුණාට පස්සේ මේ කන්ටිනියු බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට නොටිෆිකේෂන් එකක් එනවා. අපි aim කරන් බෙස්ට් එක අපේ ෆෝන් එකේ රන් වෙනවා කියලා. ඉතින් guys මම මෙන්න මේක මේ විදිහට උඩට දාගන්නවා. හරි guys මේ විදිහට මම මේක උඩට දාගන්නවා. මම මේ විදිහට guys මේ මම ලොග් කරලා තියෙන guest කෙනෙක් විදිහට. ඉතින් ඔයගොල්ලෝ වැඩි ගණන් ගන්න එපා. මම guest කෙනෙක් විදිහට තමයි ලොග් කරලා තියෙන්නේ. ඉතින් අපි මේ විදිහට ෆ්‍රී ස්ටයිල් එකක් ගහනවා. පොඩි එකක් ගන්න නැහැ guys. ඔයගොල්ලන්ට පෙන්නන්න විතරක් මම ප්ලේ කරන්න නෙමෙයි ආවේ. මම කැරම් ප්ලේ කරන්නේ නැහැ. මම හැක් එකක් තිබ්බොත් තමයි ඔයගොල්ලන්ට මේ දාලා කියලා දෙන්නේ. ඉතින් මේ විදිහට මම හාරිස් එකක් ගහන්න යනවා. පැරිස් ස්ටේජ් එකක් ගහන්න යනවා. හරි guys ඉතින් අපි පැරිස් ස්ටේජ් එකට ඇවිල්ලා තින්නේ. ඉතින් ඔයගොල්ලෝ ප්‍රොබ්ලම් මේ විදිහට aim එක යනවා බලා ගන්න. මේක හැම ඩිවයිස් එකකම වැඩ කරයිද කියලා මට කියන්න බෑ guys. මොකද මගේ ෆෝන් එක Android 11 ෆෝන් එකක් නිසා මේ හරියටම මට ඒක කන්ෆර්ම් කරලා කියන්න බෑ. මෙන්න මේ ඩිවයිස් වලට වැඩ කරනවා මෙන්න මේ ඩිවයිස් වලට වැඩ කරන්නේ නැහැ කියලා මට කන්ෆර්ම් කරලා කියන්න බෑ. ඉතින් ඒක ඔයා try කරලා බලලා තමයි ඔයා ඒක තීරණය කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකට වැඩ කරනවද නැද්ද කියලා guys. මම කරන්නේ app එක දෙන එක විතරයි guys. මට හරියටම කියන්න බෑ මේක මොන වගේ ඩිවයිස් වලටද වැඩ කරන්නේ ඒ වගේම මොන වගේ ඩිවයිස් වලටද වැඩ කරන්නේ නැති කියලා ඔයගොල්ලන්ට පේනදී එම් එක පොඩක් අර ඩිස්මිස් වෙන ගතියක් තියෙනවා. ඒ කියන්නේ එම් එක පොඩක් අර නැති වෙන ගතියක් පොඩ්ඩක් නැති වෙන සීන් එකක් තියෙනවා. කොහොමවත් guys ඔයගොල්ලන්ට එම් එක ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට setting button එක click කරලා මම විදිහට වෙන පාටක් දා ගන්නවා. වෙන පාටක් දාලා play කරනවා. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට ඒ පාටින් තමයි ඒක පෙන්වන්නේ. ඉතින් මම හලපු අමාරුවක් නැහැ guys මේ application එක ඔයගොල්ලෝ download කරගන්න. දැක්කනේ ඒ පැත්තින් එක මැච් එක quit කරා. ඉතින් අපි මැච් එක දුන්නා. ඉතින් ඊට පස්සේ මේ ඔන්න ඔය විදිහට අපි මැච් එක දින්නේ guys. ඉතින් ඒ map එකක් පාවිච්චි කරලා ඉතින් මම guest account එකේ log වෙලා ඉන්න. ඔයගොල්ලෝ පුළුවන් Facebook එකෙන් log වෙන්න. මම හිතන්නේ log වෙලා බලන්න guys. ඉතින් ඔය විදිහට තමයි guys application එක අපේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඊගාට ඕන වීඩියෝ එක මම කමියුනිටි පෝස්ට් එකක් දාලා තියන්නම්. ඒ කමියුනිටි පෝස්ට් එකට ඔයගොල්ලෝ like කරන්න, කැමති vote කරන්න, like කරන්න මේ vote කරන්න. ඊගාට දාන්න ඕනේ වීඩියෝ එක මොකක්ද කියලා vote කරන්න. ඉතින් මම මේ වීඩියෝ එක දාන්නම් කොහොම හරි හොයලා. මේ කාලේ guys applications නෑ පොඩ්ඩක්. ඒකයි හොයාගන්න පොඩ්ඩක් අමාරුයි. application තිබ්බට හොයන්න අමාරුයි. Google එකේ දවසක් විතර යනවා ඒක හොයන්න. ඉතින් කොහොම හරි අමාරුවෙන් හොයලා දීපු app එක ඔයගොල්ලෝ use කරන්න. මොකක් හරි ගැටලුවක් આવත් අනිවාර්යයෙන්ම මම WhatsApp ඉන්නවා. ඊගාට Telegram ඉන්නවා. මේ දෙකෙන් මාව contact කරගන්න පුළුවන්. ඒ වගේම මට normal call එකක් ගන්නත් පුළුවන්. online එක මම ආස කරනවා. හැබැයි WhatsApp නම් guys පොඩ්ඩක් මම busy. ඒක ඔකට දන්නවා මාත් එක message කරලා සමහරව බයින්නත් පුළුවන්. එහෙම බයින්න එපා guys. මොකද සමහරවිට WhatsApp එකේ busy වෙනවා. normal call ගත්තා නම් මම ගන්නවා. WhatsApp නම් පොඩ්ඩක් busy. ඒත් අවුලක් නැහැ. busy නැති වෙලාවට මම reply දානවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා ඉදුණාට ගොඩක් ස්තුතියි. අනිවාර්යයෙන්ම ඊගා වීඩියෝ එක සෙට් වෙමු. ජය වේවා.